நீங்க சொல்றாங்க உங்களாம் நீங்க ஐயோ ஆஃபர் தானே நான் வி ஸ்டார்ட் அப் திஸ் வெக்டர்ஸ் அண்ட் மல்டிபிள்ஸ் ரூம் ஆஃப் அ நம்பர் digital root of a number. Do you remember that? Yes. Now say 34. Digital root, you have to add these digits until you get a single digit. Single anila kamakena kamma ekathu karanna. 4 3 7. This is the digital root of this 34. Say 875. 8 plus 7, 15 plus 5, 20. 20 means again 2 plus 0. මෙදිසම එක ඉලක්කමක් වෙන තම්මේ කරන්නේ. Digital root is always 1 to 9. 1 2 3 4 5 6 7 8 9. ඔයින් එකක් මෙන්න ඔනේ digital root එක. 0 වෙන බෑ. Single digit. 2 7 අනේ exercise 1 එක අපි ඉතා කරා. අලුතෙන් join වෙච්ච එක ඒක කරන්න exercise 1 එකේ 28 ඉස්සරම් තියෙන 28 is rougher කී ගහන්න answer එක ගන්න 28 2 plus 8 10 10 is 1 plus 0 1 then digital root 1 and 43 4 plus 3 7 එදේ ඔක්කොම දාන්න ඊළඟට මේ digital root එක අපිට ඕන වෙනවා පොඩි වැඩ දෙකකට එකකින් එකක් අපි class day we did that the first time for two purposes digital root එක ඕන නැහැ purposes දෙකකට අද මොනවාද purposes දෙක divisibility කියන එකක් තියෙනවා divisibility කියන්නේ බෙදෙනවද නැද්ද කියන එක සිංහලෙන් කියන්නේ භාජ්‍යතාව මොකක් හරි එකක් බෙදෙනවද නැද්ද කියලා බලන්න බෙදන්න නැහැ ඉතාව dividing we can check whether it is divisible by this binomial criterion divisible by 2 divisible by 5 divisible by 9 divisible by 3 divisible by 6 අපි ඔය ටික a කියලා ගන්නවා හරි නම් 2 3 5 9 6 එහෙනම් තියෙනවා තව 4 ඒ කියන්නේ දෙකෙන් තුනෙන් හතරෙන් පහෙන් හයෙන් නවයෙන් ඔච්චර අපි සිලබස් එකේදී හතෙන් බෙදෙනවා බලන්න අමාරුයි ඒව බලන්න වඩා 27 බෙදෙනවා මෙයාගේ මොකක් හරි එකක් මම බෙදෙනවා මෙයාගේ මෙයාගේ මෙයා සම්පූර්ණ නීති තියෙනවා ඒක තමයි නේද අපි this 2 and 5 begin in grade 6 එක අපි දැන් මතක් කරන්නේ නේද දෙකෙන් බෙදෙනවාට පහෙන් බෙදෙනවාට බලන්න කොහොමද දෙකෙන් බෙදෙනවා 684 is this divisible by 2 yes if it's a tuna last digit should be even even can one irate single in can irate දෙකෙන් බෙදෙනවා අන්තිම ඉලක්කම 2 4 6 8 or 0 බිඳුව තුනක් බෙදෙනවා හරි ඒ රූල් එක මතකයි grade 6 divisible by 5 last digit should be always 5 or 0 හරිද කොහොමද ඒක ඉගෙන ගත්තේ we have to use that digital index
අන්නම් ගිසති හැදුවේ මම යාක මතක ගිසති ජොයින් වෙන බැරි වෙනවා මතක් කරගන්න අපි ඉන්නේ අද ඊළඟ කෑම ප්‍රීවල් ඈ 9 වලින් බෙදන්න තියෙන කොහොමද එක්සර්සයිස් divisibility divisibility of a number divisibility by 9 කියලා තියෙන ඔව් 9 වලින් බෙදෙනවා නම් last digit and digital index එක 9 වෙනවා මේක 9 බෙදුවාම ඉතුරුනද නැද්ද කියලා බලන්න ඒකවට එක එක රූල්ස් මත තියාගන්න ඕනේ නේ 2 වලට last digit එක even or zero 5 වලට 5 or zero then 9 වලට තව රූල් එකක් කොහොමද 9 වලට මේක digital index එක බලන්න අනිත් ද digital index 6යි 3යි 9යි 9යි 1යි 10යි 10 කියන්නේ 1යි digital index එක 9 මාව තමයි 9 බෙදෙන්නේ නැත්නම් ඉතුරුයි මේක 9 බෙදනවා ඉතුරුයි දැන් මෙතන කියන කේතය නමේ අනිත් x digital index 9 if the digital index is 9 this number is divisible by 9 without index අමොන මිලද නමවරක් අත 63යි ඉතුරු නෑ bring this 0 9 down 1 and එතකොට ඩිජිටල් ඉන්ඩෙක්ස් එක බලන්න ඕන නම් මේ වෙන අගී ඉලක්කම නම් වුණාට එහෙම වෙන්නේ නැහැ. එතන තුල ඉතින් කොහොමද අගී ඉලක්කම 6 1 7 9 7 16 16 means 1 plus 6 7. එහෙනම් 4 වෙන්නේ. දැන් අගී ඉලක්කම නම් මේක බලලා දැන් බෑ. රූල් සම්පත කරන්න ප්‍රමිනියෝ හදාගන්න සම්මත. ආ අපිට 9 තියෙනවා එහෙනම් 9 වෙන්නේ. එහෙම එකක් නැහැ. අපිට 9 තියෙනවා නම් වෙන්නේ නැහැ. digital index එක 9 වෙනවා. හරිද? අපි දිස්සම 9 වෙන වෙනවා ගන්න. ඉතින් දැන් මේක බලන්න. මේක 9 වෙනවද බලන්න. බෙදන්නේ කිව්වොත් නම් අඳ පාන නේ. 5යි 0යි 5යි 2යි 8යි 3යි 10යි 6යි 16යි 9යි 25යි 1යි 26යි 26 again 2 plus 6 8 9. අපි මේක නම් හරි දෙක හරි ඒ හින්දා අපි දැන් එක්සර්සයිස් ඔක්ක ඇතුලේ පොඩ්ඩක් ඇතුලේ දීලා තිනවා ඕනේ පොඩ්ඩු ඉතිනලා වැඩක් නැහැ ඕනේ තියෙනවා ඈ අක්කාර දැක්කම ඉන්ෂර් ෆුට් එක බලන්න ඕනේ නයින් නම් රූල් එක බලන්න ලියලා තියෙන පොඩ්ඩු ඇතුලේ divisibility by 9 if the digital root of a number is 9 then the number is divisible by 9 අනේ හරි ඒකෙන් අපි ගණන් හදුව බලමු ඉක්මනට අකාරය දැක් කිසකේ දෙන්නේ නැති අපට තල් කරගෙන යනකො එක්සර්සයිස් 2 එක අපි දැක්වුවා නේද ඔව් නම්බර් 1 නම්බර් divisible by 9 yes or no යන්න හරිද 83 මෙතෙන් බෙදෙනවා නම් yes කියන්න නැත්නම් no කියන්න 8යි 3යි 11යි 1 1 2 no and no යන්න this are 9 plus 3 9 9 9 12 1 2 3 no 1 1 1 1 plus 1 plus 1 3 no අපෝ බෙදෙන්නේ 9 5 14 14 18 yes 1 plus 8 9 yes මේක බෙදෙන්න and then 9 plus 5 14 14 plus 4, 18. 18 means again 1 plus 8, 9. Yes. Digital root is 9. Yeah, all this is divisible by 9 without image. Yes, we have that. Next one. 1, 2, 5, 8. 1200 k. 1 plus 6, 7. No. Last one, 2, 3, 4, 4. Ekai tunai pahai, pahai hatarai namai, namai hatarai dahat tunai ken ekai tunai hatarai no. Make it right with it. And then, right. Then we have done third rule. Then how is it? Divisible by 2 number last digit 0, 2, 4, 6, 8, 10. Divisible by 5 number, last digit 0, 4, 5.
divisible by 9 digital index digital root index කියලා එකකට කියන පාර්ම සිලබස් එකේ index කියලා digital root 9 ඔතන මතකද දැන් හතර වෙන්නේ divisible by 3 හරිද divisible by 3 වන්න digital root එක digital root එකෙන් ගන්න අපි ඒ දෙක විතරයි අනිත් ඒවා ඕනේ හරිද නමෙන් බෙදෙනවද තුනෙන් බෙදෙනවද බලන්න විතරයි digital root එක use කරා අනිත් ඒවා තියන්න බෑ නේද දෙකෙන් බෙදෙනවද බලන්න digital root එක හරියන්නේ මේ උඩට ගන්න පහෙන් බෙදෙනවද බලන්න digital root හරියන්නේ මේක ගන්න 9 වලින් බෙදෙන digital root එක 9 3 වලින් බෙදෙනකොට digital root එක multiple of 3 ඒ 3 2 1 3යි 2යි 5යි 1යි 6යි 6 කියන්නේ 1 3 1 6 1 9 1 multiple of 3 කියන්නේ මොකක්ද 3 multiples තුමාර චක්‍රය තුමාර ක්‍රය තුනයි තුමාර දෙකයි තුනයි මේ තුනෙන් එකක් ආවොත් digital index this is divisible by 3 and then magnitude මේක තියෙන්නේ 2යි 3යි 2යි 5යි 6යි 6 කියන්නේ අනේ මේ digital index එක තුනෙන් බෙදෙනවා නම් හරි ඒක තුනෙන් බෙදෙන්නේ මේ තුන විතරයි තුනෙන් බෙදෙනවා කියන්නේ 10 කරා නේද මොන හරි 6 හරි තමයි මේක yes 1යි 2යි 3යි 4යි 5යි 6යි yes මේක 8යි 6යි 14යි 14යි 7යි 21යි 21යි 6යි 27යි 27යි කියන්නේ 8යි 2යි 9යි yes then I have to remember one thing divisibility by 9 if the digital root of a number is divisible by 3 then the number is divisible by digital root එක තුනෙන් බෙදෙනවා නම් මෙයා මේ digital root එක තුනෙන් බෙදෙනවා තුනෙන් බෙදෙනවා කියන්නේ 3 6 9 එතනින් එකක් ඉන්නවා තුනෙන් බෙදෙනවා එමනම් number is divisible by 5 hour no 4 hour no 9 hour yes 3 hour yes 1 hour no 6 hour yes හරි දැන් හදන්න exercise 3 එක අත වෙන කුලේ මොකද digital root එක බලන්න digital root එක තුනෙන් දෙනවා නම් that number is divisible by 3 අනිත් අගන් අල්බල මේකේ රූට් එක හරියට වහන්න ඕනේ සිංගල් නම්බර් එකක් වෙනස එකතු කරන්න ඕනේ exercise 3 number divisible by ආයතන 9 කියලා දෙන එක හදාගන්න 3 කියලා divisible by 9 කට මේ කොටු 10 ගන්න අර කොටු දින එක 9 එක 3 කරගන්න is the number divisible by මම එක දැන් කියන වරක් divisible by මේකේ තියෙන 9 cut off this 9 නම් මේක ඉතරයි දෙකේ 9 එක බලලා මේ ඒක අතුරන් කොට වැඩි 51 186 233 2458 4381
ඉලක්කම් ටිකක් ලියලා ලියලා පිළියෙල පහලට කමිනකම ඔය අමරට එහෙම පුළුවන් ඒක කරන්න. දැන් ටිකක් ලියලා දෙනවා දැන් පහ පහ හැමදාම. එකතු කර එකතු කර එකතු කර එකතු කර මුකුත් වෙන්නේ. අපි දැන් ඉන්නේ මුකුත් කරන්නේ. දෙලා බැගි. ඉතින් නැතුව එකතු කරන්න පුරුදු වෙන්න ඕනේ. ටිකක් එකතු කරනකොට එතුම පොඩ එකතු කරනකොට හරියනවා. 9 5 10 6 6 6 15යි 9 6 13යි ඉන්නේ පටපට ගාන කියන තුමන්. ඒක ගණන් හදන්න ඕනේ. මොකද පාඩම් කරන්න බෑ. හැමදාම ගණන් 10 10 කියලා දෙන්න පුළුවන්. ගණන් ටිකක් ඒ විදිහට පාඩක 10ක් එකතු කරන පුරුදු වෙන නම් දැන් මේ කාලේ පුරවන්න අපලට පොඩ්ඩක් එක්සයිස් එක. ඒ වගේ පුරුදු කරන්න අපි මැත්ස් කියලා දෙනවා. අරවයි තිබ්බ බෑ අපිට වැඩි කරන්න. ඒක හොඳට වේගින් හදන්න පොඩ්ඩක් අමරට දුරට ලොකුදව කරන්නේ. ගණන් වැඩි දෙන්න එපා. ගණන් 50 දෙන්න එපා. ගණන් 5 5 දෙන්න ඇති. එකතු කරන්න 5යි. අඩු කරන්න 5යි. වැඩි කරන්න 5යි. දවස ගානම 5 5 5 5 දුන්නම උත්තර මාසයක් විතර යනකොට හොඳට එකතු කරන්න අඩු කරන්න අටපට ගන්න පුළුවන්. හැමදාම කියලා දෙන්න. පොතක් අරගෙන එක්සයිස් පොතක් කරා. ඒවත් පුරුදු කරන්න. උඩට පුළුවන් වෙන වේගෙන් හදන්න. ඒක තමයි ගණන් වලට ඒ ගන්නේ මිනිස්සු ඉන්නේ යන දුවම මැක්ස් බයි ළමයි කාටවත් හැන්දෑව සිද්ධයි. කලා කරලා නම් ගියයි. අනිත් වෙලාවෙත් කොහොම යන්නේ මැක්ස් කරේ. දැන් හිතට පුළුවන් කරගන්න ඈ. අම්මල උදව් කරන්න දැන් ඒගොල්ලන්ට පුළුවන් නේ පොඩි වැඩ කරන්න. ඔ මේ ලෙසන්ස් කියලා දෙන්න ඕනේ නැහැ. පොඩි පොඩි එකතු කරන අනුකරණය නේද ඉම්ප්‍රූව් කරන්න ඕනේ. ස්කිල් එක රයිඩ් කරන්න ඕනේ ඒගොල්ලන්. ටක් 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 කරලා හදන්න. डिजिटल रूम 3 6 9 186 අටයි 9යි 15යි 5යි yes this 233 2යි 3යි 5යි 3යි 8යි 9 8 වෙන 369 this 2458 2යි 4යි 6යි 6යි 5යි 11යි 8යි 19යි